travel freedom එකත් එක්ක අද අපි යන්නේ අල්ගම ඇල්ලට. ඉතින් අපි යන පාරෙන් අපිත් එක්ක අද අලුත් සමාජිකයෝ දෙන්නෙක් එකතු වෙලා ඉන්නවා. තුන් දෙනෙක්. එක්කෙනෙක් පිටිපස්සෙන් එනවා. සතිය රට බලන්නේ. කොළඹ දිස්ත්‍රික්කයට ආසන්නයෙන්ම පිහිටි සුන්දරම දියැලක් තමයි දුනුමාල ඇල්ල. පහලින් අපේ ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකේ ලොකේෂන් එක දාලා තියෙනවා. ඕන කෙනෙක්ට ගිහිල්ලා ලේසියෙන්ම පාර හොයාගන්න පුළුවන්. ලොකේෂන් එකේ ඉඳන් ඇල්ල ළඟට යන්න පාරවල් දෙකක් තියෙනවා. අපි ගියේ උඩ පැත්තෙන් යන පාරට. කට්ටියක් කියනවා දුනුමාල ඇල්ල කියලා. තව කට්ටියක් කියනවා උඩුවක ඇල්ල කියලා. තවත් කට්ටියක් කියන්නේ කිරි පැරකුම් ඇල්ල කියලා. ඉතින් ඒ වගේම තව කට්ටියක් කියනවා දිවි පැන්න ඇල්ල කියලා. මේ මොන නමකින් හැඳින්වුවත් මේ ඇල්ල සුන්දරත්වය අතින්නම් ගොඩාක් ලස්සනයි. මුලින්ම ආවේ ඇල්ල කඩා හැන්න තැනට. එතන ඉඳන් පල්ලෙහා බලනකොට ගොඩාක් ලස්සනයි. හැබැයි ඇල්ල පල්ලෙහාට ගියොත් තමයි ගොඩක්ම ලස්සන බලා ගන්න පුළුවන්. ඉතින් අපි දැන් මේ යන ගමන්. අපි තනක් සෙට් කරගෙන වාඩි වෙලා අපි ගියේ ඉරිදා දවසට. ඉරිදාට ටිකක් සෙනග වැඩි කියලා පේනවා. හැම තැනම කට්ටිය ඉන්නවා. අපිට ඉන්න තැනකුත් නැහැ. අපි බොහොම අමාරුවෙන් තැනක් හොයාගෙන බෑග් ටික තියන්න තැනක් තමයි බැලුවේ. ඉඳවන්නද? ඉඳවන්න පුළුවන්.
ගම්පහ දිස්ත්‍රික්කයේ ඉතා සුන්දර පරිසරයකට උරුමකම් කියන අඩි 40ක් විතර උඩින් ඇදහැරෙන මේ ඇල්ල බේකස් ඇල්ලට ගොඩක් සමානයි කියලා තමයි අපිට දැනගන්න ලැබුණේ. ගල්තලාවල් වල ඇවිදිනකොට බොහොම පරිස්සමෙන් ඇවිදින්න ඕනේ. විශේෂයෙන් වැහි දවස්වලට දියසෙවල් බැඳෙනවා. ඉතින් පොඩි අයෙක් එහෙම යනකොට ගොඩාක් පරිස්සම් වෙන්න ඕනේ. channel එක subscribe කරන්න. Instagram එක follow කරන්න. හැමදාම කියනවා වගේ අපිට එක්ක අයට ගොඩාක් ස්තුතියි. අපේ වීඩියෝස් බලන්න, share කරන්න. ඉතින් කියන්නේ මේ වගේ තැන් වලට එන්න ලස්සන තැනක් දුනුමාල ඇල්ල ගැන ගොඩක් දේවල් අද ඔයගොල්ලෝ දැනගන්න ඇති. අපි යන්නයි හදන්නේ. මාරු කරගෙන ඉතින් ඇවිල්ලා ඉන්නේ. එවදත් ඉතින් අපි අලුත් වීඩියෝ එකකින් හම්බෙමු. මේ travel freedom Dunumala Ella.